ආයුබෝවන් මම නීතිඥ අමිලගොඩ මහවත්ත සියලු දෙනාටම සුබ මධ්‍යහනයක් ප්‍රාර්ථනා කර සිටිනවා. අද දවසේ අපි මේ මාධ්‍ය හමුව සංවිධානය කරන්නේ ඉතාමත් සුවිශේෂී කාරණාවක් සඳහා. ඒ තමයි අපි අද දවසේ සත්‍ය සහ යුක්තිය සඳහා නීතිඥයෝ සංවිධානය එහෙම නැත්නම් lawyers for truth and justice සංවිධානය අපි නිල වශයෙන් ප්‍රකාශයටපත් කරමින් අද දවසේ අපි ඒ වැඩ කටයුතු ආරම්භ කරනවා. ඇත්ත වශයෙන්ම මේ මාධ්‍ය හමුව පවත්වන මේ අද දවස වෙන විට අපි දකිනවා ජාතික පුවත්පත්වල ජාතික නාලිකාවල පළවෙන ප්‍රවෘත්තියක්. ඒ ප්‍රවෘත්තියට අනුව දැනට පවතින වාර්තා අනුව ලෝකයේ තියෙන දුක්ඛිතම රාජ්‍යයන් අතර ඒ රාජ්‍යයන් 15 අතර ශ්‍රී ලංකාව 11 වෙනි තැනටපත් වෙලා තිබෙනවා. දකුණු ආසියාවට සීමා කරලා මේ තත්ත්වය ගත්තොත් ශ්‍රී ලංකාව අංක 1 ස්ථානයේ ඉන්නවා. අපිට පල්ලෙහින් ඉන්නේ පාකිස්තානය. ලෝකයේ දුක්ඛිතම රාජ්‍යයන් වල අංක 1ට සිටින්නේ සිම්බාබ්වේ රාජ්‍ය. එතකොට ඔය ලයිස්තුව තුල ලෙබනනය ඔය වගේ මේ වෙනකොට ඊටමත් අන්ත අසරණ රාජ්‍යයන් බවට පත් වෙලා තියෙන රාජ්‍යයන් ලයිස්තුවේ මේ රටේ නමත් 11 වෙනි ස්ථානයට සටහන් වෙනවා. මේ රටේ වෘත්තිකයන් විදිහටත් මේ රටේ නීතිඥ ප්‍රජාව විදිහටත් මේ රටේ සිවිල් පුරවැසියන් විදිහටත් අපි හිතනවා මේ වගේ සුන්දර රටකට මේ වගේ ලස්සන රටකට මේ වගේ සුන්දර මිනිස්සු ජීවත් වෙන රටකට මෙහෙම ඉරණමක් අත්විය යුතු නැහැ කියන මේ පවතින ක්‍රමය වෙනස් කරගන්න නම් මේ පවතින අභාග්‍යමත් තත්වයෙන් මේ රට එළියට ගන්න නම් මේ රටේ ජනතාවට ඒ වෙනුවෙන් ගොඩක් වෙහෙස මහන්සි වෙන්න වෙනවා කියන කාරණාව. මොකද අද පැහැදිලි නියෝජන ප්‍රජාතන්ත්‍රවාදය තුල ජනතා පරමාධිපත්‍ය තුල අද ව්‍යවස්ථාදායකය තුල සිදුවෙන දේවල් රටේ ජනතාවගේ ප්‍රතිපත්ති ටික හදන්න රටේ ජනතාව වෙනුවෙන් මේ රටේ තීන්දුව తీරන ගන්න රටේ ජනතාව වෙනුවෙන් මේ රටට අවශ්‍ය නීති ටික හදන්න එකී සියලුම දේවල් මේ රට තුල ගොඩනගන්න පත් කරලා යවලා තියෙන ජනතා නියෝජිතයින් අද වෙනකොට ඒ බලය ඒ නියෝජිතයින්ට ලැබිලා තියෙන වරප්‍රසාද උපයෝගී කරගන්නේ ඔවුන්ගේ ජීවිත සමෘද්ධිමත් කරගන්න විතරයි. එතකිනු නැවතෙන්නේ නැතුව අද ඒ ජනතා නියෝජිතයින් ජාවාරම්කාරයින් බවට පත් වෙලා තියෙනවා. අද පාර්ලිමේන්තුව තුල රටේ ප්‍රතිපත්ති හදන්න ඔවුන්ට කාලයක් නැහැ. ඔවුන්ට සිද්ධ වෙලා තියෙනවා ඔවුන් ගත කරමින් සිටිනවා. ඔවුන්ගේ මේ නිල බල තත්වයන් ඒ අයගේ පෞද්ගලික ජාවාරම් සඳහා අද පාර්ලිමේන්තුව තුල පුරවැසිභාවය නැති අධිකරණයන්හි කප්පම් චෝදනා ලබන මිනිමැරුම් චෝදනා ලබන දැන් මේ වෙනකොට රත්තරන් ජාවාරම් වගේ ජාවාරම් කරලා චෝදනා පිළි අරන් ඉන්න ජනතා නියෝජිතයින් තමයි ඉන්නේ. අනිත් අය ගැනත් ඒ වගේ තත්වයක් තමයි තියෙන්නේ. නමුත් වෘත්තිකයන් විදියට අපි කල්පනා කරනවා මේ රට තුල සෑම ශේෂ්ත්‍රයකම පරිවර්තනයක් සිදු කරන්න නම් ඒක සිදු කළ හැක්කේ පැහැදිලි ලෙසම මේ රටේ ජන සහභාගීත්වය තුල ජනතාව පීඩන කණ්ඩායම් වශයෙන් තමන් නියෝජනය කරන ශේෂ්ත්‍රයන් තුලත් පොදු කාරණා සම්බන්ධයෙන් එකට හිටගෙන සිදු කරනු ලබන පීඩනයන් ගනු ලබන ක්‍රියාමාර්ගයන් තුලින් අපිට මේ ක්‍රමය වෙනස් කරගන්න පුළුවන් කියන එක. ඒ වගේම අද දවසේ lawyers for truth and justice සංවිධානය ජනතාව වෙත විවෘත කරමින් අපි බලාපොරොත්තු වෙන්නේ සාම්ප්‍රදායික විවේචනයෙන් එපිටට ගිහිල්ලා මේ ප්‍රශ්න සඳහා විසඳුම් දෙන්න පුළුවන් මහ පොළවේ ඒ විසඳුම් පැල කරන්න පුළුවන් ප්‍රායෝගික ක්‍රියාවලියක් සඳහා නීතිඥ ප්‍රජාවත් මේ රටේ ජනතාවත් සහභාගී කරගෙන ඉදිරියට යන ක්‍රියාමාර්ග ගැනීම සඳහා. එතකොට මම කැමති මේ වෙනකොට අපි අතර ඇති වුණු එකඟතාවයන් සාකච්ඡාවන් වල ප්‍රතිඵලයක් විදියට මේ සංවිධානය පිහිටුවා ගැනීමේ මූලික
අරමුණු පරමාර්ථයන් 7ක් අපි හඳුනාගෙන තියෙනවා. ඒ 7 අපි ජනතාවට මේ අවස්ථාවේදී ඉදිරිපත් කරන්න කැමැති. මම ඔබ වෙනුවෙන් ඒ අරමුණු 7 ඊටමත් කෙටියෙන් සහ පැහැදිලිව මේ ආකාරයට ඉදිරිපත් කරන්න කැමැති. පළවෙනි අරමුණ එහෙම නැත්නම් පරමාර්ථයේ විදිහට අපි හුවා දක්වන්නේ යුක්තිගරුක නීතිගරුක සමාජයක් උදෙසා නීතිය ආධිපත්‍ය තහවුරු කිරීම සහ සිවිල් පුරවැසි අයිතිවාසිකම් ආරක්ෂා කිරීමට අවශ්‍ය නෛතික ප්‍රතිපාදන වැඩ දියුණු කිරීමට අවශ්‍ය වෘත්තීය දායකත්වය ලබා දීම. මේ වෙනකොට අපි දකිනවා සරල සමාජීය කාරණාවක් තුලින් ගත්තොත් මේ රටේ එක්ස්ප්‍රස් පර්ල් නැව, නිව් ඩයමන්ඩ් නැව අනතුරට ලක් වෙලා මේ රටේ සාගර හානියක් සිද්ධ වෙනවා. දූපතක් වෙච්ච නාවක කේන්ද්‍රයක් කියලා සනිටුහන් වෙච්ච මේ රටේ අද මේ වෙනකොට ඒ සඳහා අවශ්‍ය යවත් කාලින නීති ටික මේ රටේ හැදිලා නැහැ. අනිත් ශේෂ්ත්‍රයන් සම්බන්ධයෙන්ුත් එහෙමම තමයි. අද රටේ ජනතාව නීතිඥයින් අහනවා හෙරොයින් ග්‍රෑම් 2කට මිනිස්සු උපරිම දඬුවම් ලබනවා. නමුත් කිලෝ ගණන් ගේන මිනිස්සු නිදොස් කොට නිදහස් වෙනවා. කොහොමද මේක වෙන්නේ? මේ සඳහා එහෙමනම් මේ රටේ නීතිය තුල පැහැදිලි දියුණුවක් වෙනසක් අවශ්‍ය වෙනවා. ඒ සඳහා අපේ සංවිධානය මැදිහත් වීම අරමුණක් පරමාර්ථයක් කරගෙන තියෙනවා. ඒ වගේම දෙවන අරමුණ විදිහට යහපත් දේශයක් උදෙසා සමාජ ආර්ථික දේශපාලන සංස්කෘතික කරුණු තුලදී පුළුල් සිවිල් මැදිහත් වීමකට අවැසි නීතිමය රාමුව තුල ප්‍රජාව බලගැන්වීම උදෙසා රාජ්‍ය සහ ආණ්ඩුවට බලපෑම් කර හැකි සිවිල් නිදහස් වටාපිටාවක් නිර්මාණය කර ගැනීම සඳහා කැපවීම අපේ එක අරමුණක්. තුන්වෙනි අරමුණ විදිහට මානව හිමිකම් සහ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් මහජනතාවට තහවුරු කර තිබෙන මූලික අයිතිවාසිකම් ඒවා කඩ වූ අවස්ථාවේදී අගතියටපත් පාර්ශවයන්ට මෙන්ම වින්දිතයන්ට නීතිමය ආධාර ලබා දීම සහ ඒ වෙනුවෙන් පුළුල් සමාජ කතිකාවක් නිර්මාණය කර ගැනීම. හතරවෙනි අරමුණ එහෙම නැත්නම් පරමාර්ථයේ විදිහට අපි දක්වන්නේ ස්ත්‍රී පුරුෂ භාවය ආගමික ජාතිය හා සංස්කෘතික වශයෙන් හෝ එහෙම නැත්නම් ලිංගිකත්වය පදනම් කර ගනිමින් සිදු කරන ජාතිවාදී ආගම්වාදී මානව පැවැත්මට අහිතකර හානිකර තත්වයන් වර්ධනය වීමට තියෙන ඉඩකඩ සීමා කිරීම හා අවශ්‍ය සිවිල් පුරවැසි බලය එයට එරෙහිව ගොඩනැගීම සඳහා අපේ සංවිධානය අරමුණු කරගෙන තිබෙනවා. ඒ වගේම පස්වෙනි අරමුණ පරමාර්ථය වශයෙන් සඳහන් කරන්න කැමැති මහජනතාව සතු ප්‍රජාතාන්ත්‍රික අයිතිවාසිකම් නීතිමය රාමුව තුල ඒ කියන්නේ විධායකයේ ව්‍යවස්ථාදායකයේ අධිකරණය කියන මේ රාමුන් මේ ආයතන තුල ඒවායේ බලපෑමෙන් ක්‍රියාකාරීත්වයෙන් උල්ලංඝනය වන අවස්ථාවලදී එයට අවැසි නීතිමය රැකවරණය ලබා දීම ඒවා බලාත්මක කිරීම සහ ඒ සඳහා වූ පුළුල් නිදහස් වේදිකාවක් සකස් කර දීමට අපි සංවිධානයක් විදියට බලාපොරොත්තු වෙනවා. 6 වෙනි පරමාර්ථය එහෙම නැත්නම් අරමුණ වශයෙන් සිවිල් අයිතිවාසිකම් වැඩි දියුණු කර ගැනීමේ පදනමින් පුරවැසි බලය බලගැන්වීම අවසි නීතිමය ප්‍රතිපාදන සකස් කිරීම සහ ව්‍යවස්ථාදායකයට ඒ සම්බන්ධයෙන් සිය අදහස් යෝජනා සහ ඉල්ලීම් කළ හැකි සිවිල් පුරවැසි යාන්ත්‍රණයක් සහිත පුළුල් එකඟතා වැඩපිළිවෙලක් සකස් කිරීම. අපි දකිනවා මේ රටේ ත්‍රස්ත විරෝධී පනත ගේනවා. මේ රටේ දූෂණ විරෝධී පනත් ගේනවා. මේ ආකාරයේ විවිධ පනත් ගේනවා. අපි දකිනවා මහ බැංකුව සම්බන්ධයෙන් පනත් කෙටුම්පත් ගේනවා. ඒ කිසිම අවස්ථාවක අපි දකින්නේ නැහැ මේ පනත් කෙටුම්පත් අවස්ථාවේදී නීතියක් වීමට ප්‍රථමව හොඳ ජනතා සහභාගීත්වයක් ලබා දෙනවා. ඒ වගේම ඇතැම් අවස්ථාවල කෙටි කාලීනව ලබා දෙන අවස්ථා තුල ජනතාව ඒ සඳහා පුළුල් වශයෙන් මැදිහත් වෙලා තමන්ගේ අදහස් ඒ වෙනුවෙන් ඉදිරිපත් කරනවා අපි දකින්නේ. අපි සංවිධානයක් විදිහට බලාපොරොත්තු වෙනවා මින් ඉදිරියට මේ රටේ ගොඩ නැගෙන එහෙම නැත්නම් මේ රටේ ඉදිරිපත් කරන්න හදන සම්මත කරන හදන නීතීන් වලට අදාළව පුළුල් මැදිහත් වීමක් වෘත්තිකයන් වශයෙන්ුත් ජනතාව එකතු කරගෙන සිද්ධ කරන්න. එතකොට අවසන් පරමාර්ථය එහෙම නැත්නම් 7 වන පරමාර්ථයේ විදිහට භාෂණයේ සහ ප්‍රකාශනයේ අයිතීන් උල්ලංඝනය වී රාජ්‍ය මර්ධනයට ලක්වන අවස්ථාවන් වල ජාතික මෙන්ම ජාත්‍යන්තර වශයෙන් ඒ වෙනුවෙන් පවතින නීතිමය ප්‍රතිපාදන තුල මැදිහත් වීම සහ
යුක්තිය සාධාරණත්වය ලබා ගැනීම සඳහා අවශ්‍ය පියවර ගැනීම. අපි දන්නවා පහුගිය දවස්වල භාෂණයේ නිදහස, ප්‍රකාශනයේ නිදහස සම්බන්ධයෙන් බරපතල තත්වයන් ඇති වුණා. අදටත් ඒ තත්වයන් ඇති වෙමින් පවතිනවා. මේ ආකාරයේ වූ පරමාර්ථයන් අරමුණු 7ක් පෙරදැඩි කරගෙන අපි සංවිධානයක් විදියට ජනතාව සමග ඉදිරි ගමනක් යන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපි දකිනවා වර්තමානයේ මේ නීති ශාස්ත්‍රය තුලත් අනිකුත් ජන ජීවිතය තුලත් ඊටමත් වැරදි අර්බුදකාරී පරමාදර්ශයන් කොට නැගිමින් තියෙනවා. අපි දකිනවා බොහොම කාලයකට කලින් මේ රටේ මන්ද පෝෂණය ගැන කතා කරපු ડોક્ટર චමාල් සංජීව වගේ අය වැඩ තහනම් කරලා පඩිත් නැතුව ගෙදර යවනවා. පුද්ගලයා කවුරු වුණත් මහජන උපයෝගීතා කොමිෂන් සභාව ජනතාව වෙනුවෙන් තීන්දුවක් ගන්නකොට ඒ තීන්දුව පදනම් කරගෙන ඒ සභාවේ සභාපතිවරයා ඉවත් කරලා ජනතා හිතවාදී මතවාදයන් මර්ධනය වෙනවා. එතකොට දැන් අද වෙනකොට අපි දකිනවා මාධ්‍ය වාර්තා පළ කරනවා වර්තමාන මානව හිමිකම් කොමිසමේ සභාපතිනියට විරුද්ධව ඉන්න අනෙකුත් සමාජිකයන් දැන් ජනාධිපතිවරයා හමු වෙන්න යනවා ඒ මේ සභාපතිනිය සමග කටයුතු කරන්න බෑ කියන කාරණාව. ඒ යන නියෝජිතයන් හුවා දක්වන කාරණාව තමයි මහජන සාමය පිළිබඳව ඇමතිවරයාව මානව හිමිකම් කොමිසමට කැඳවීමට ගත්ත තීරණය ඔවුන්ගේ තීරණයක් නෙමෙයි කියන කාරණාව. නමුත් අපි ප්‍රශ්න කරන්නේ මහජන සාමය පිළිබඳ ඇමතිවරයා මේ රටේ ජනතා නියෝජිතයෙක් නම් ඔහුගේ ධූරය ඔහුව නඩත්තු කරන්නේ මේ රටේ මිනිස්සු නම් ඔහු ගන්නා තීරණ සම්බන්ධයෙන් මේ රටේ ජනතාව විසින් අනුමත කරලා පත් කරගත්ත කොමිෂන් සභාවකට ඔහුව කැඳවීම තියෙන වැරද මොකක්ද? ඔහුව ප්‍රශ්න කිරීමට තිබෙන වරද මොකක්ද? ගැටලුව මොකක්ද? එතකොට පහුගිය දවස්වල අපි දකිනවා මානව හිමිකම් කොමිසම මේ අරගලය තුල ජනතාවගේ අයිතිවාසිකම් ආරක්ෂා කරගෙන අරගල කිරීම සඳහා වූ අයිතිය තහවුරු කරනවා. එතනිනුත් නවතින්නේ නැතුව මේ රටේ ජනතාවගේ භාෂණයේ ප්‍රකාශනයේ අයිති මේ රටේ ජනතාව පහර කෑමට වින්දිතභාවයට පත් වෙනකොට ඒ කොමිෂන් සභාව බොහොම සක්‍රීය ක්‍රියාවලියක් කරනවා. එතකොට දැන් මේ පාලකයෝ උත්සාහ කරනවා ඒ වගේ සක්‍රීයව ක්‍රියා කරන ජනතාව වෙනුවෙන් කතා කරන ආයතනවල ඉන්න පුද්ගලයින්ව බලපෑමට ලක් කරලා ඉවත් කරලා Tamanට ඕන හෙංචයියන් පත් කරගන්න. අපි දැක්කා පාර්ලිමේන්තුව තුල පහුගිය දවස්වල විවාදයට ගැනෙනකොට මේ මහජන උපයෝගිතා කොමිසමට අදාළ ප්‍රශ්නය ඒ අයව පත් කරපු ජනතා නියෝජිතයෝ කියනවා මේ දේශපාලන හෙංචයියෝ මේ මයික් ටයිසන්ලා විවිධ නම් වලින් හඳුන්වලා මේ තමන්ගේ පදයට නොනටන තමන්ගේ පදයට නැමෙන්න කැමති නැති පුද්ගලයන් ඉවත් කරලා මේ උත්සාහ කරන්නේ මේ රට තුල තියෙන ස්වාධීන ආයතන නැවතත් දේශපාලනීකරණය කරගෙන තමන්ගේ දේශපාලන අරමුණු වෙනුවෙන් යන්න. අපි දන්නවා මේ රට දරිද්‍රතා දුෂ්කරම රාජ්‍යයන් එහෙම නැත්නම් දුක්ඛිතම රාජ්‍යයන් වල ලයිස්තුවටපත් වෙලා තියෙන්නේ. ලයිස්තුවේ 11 වෙනි තැනටපත් වෙලා තියෙන්නේ. සත්‍ය වශයෙන්ම මේ රටේ සෑම ශාස්ත්‍රයක් තුලම මේ සිදුවුණු අනවශ්‍ය දේශපාලනික මැදිහත් වීම මේ රටේ රාජ්‍ය සේවකයන් රාජ්‍ය තන්ත්‍රය මේ තුල සිදු කරන දූෂණයන් ඒ වගේම ඊටත් එහා ගිය මේ රටේ ඇතැම් ව්‍යාපාරික පැලැන්තියක් විසින් මෙහෙවන මේ දේශපාලන මාෆියාව විසින් මේක පරාජය කරන්න නම් මේ රට තුල ජීවත් වෙන්න නම් විසඳුම මේ රට දාලා පලා නොගොස් මේ රට තුල අභිමානවත් පුරවැසියෙක් විදියට හිස ඔසවලා දෙපයින් නැගිටලා ප්‍රීතිමත් මිනිස්සු විදියට ජීවත් වෙන්න නම් අපි ඒ රට සඳහා අවශ්‍ය රාමුව සකස් කරගන්න ඕන. එහිදී අපි හිතනවා නීතිය ඊටමත් විශාල භූමිකාවක් ඒ තුල ඉෂ්ට කිරීමට තිබෙනවා කියන කාරණාව. මොකද මේ රටේ හාල්මැසි දූෂිත මේ වැරදි කරන කුඩා ප්‍රමාණයේ වැරදි කරන පුද්ගලයින්ට දඬුවම් ලැබුණත් මහා පරිමාණ වංචා දූෂණවල යෙදෙන පුද්ගලයින්ට මේ රටේ නීතිය ක්‍රියාත්මක වීම සම්බන්ධයෙන් පවතින්නේ ඊටමත් දැඩි විවේචනයක්. මේ ආකාරයේ සමාජ පරිවර්තනයක් සඳහා අරමුණු කරගත් Lawyers for Truth and Justice සංවිධානය අද සිට ජනතාව සමග වැඩ ආරම්භනවා කියන පණිවිඩය දෙන්න තමයි අද අපි මේ මාධ්‍ය සාකච්ඡාව කැඳවනු ලැබුවේ. අපි ඒ වගේම ජනතාවට ආරාධනා කරනවා අපි මේ වෙනකොට සමාජ මාධ්‍ය ඔස්සේ Facebook පිටුවක් ආරම්භ කරලා තියෙනවා Lawyers for Truth and Justice වශයෙන්
නම සඳහන් කරලා අපි ජනතාවට ආරාධනා කරනවා මේ සංවාදය අපි ඒ ආකාරයෙන් පවත්වාගෙන යමු. මොකද මේ ක්‍රියාකාරකයන් කිසිම කෙනෙක් ඔය කියන ආකාරයේ සංවිධාන වලින් මුදල් ලබන්නේවත් ඩයස්පෝරා වලින් සල්ලි ලබන්නේවත් එහෙම නැත්නම් කාගේවත් දේශපාලන ඉත්තෝ නෙමෙයි. මොකද මේ ඉන්න හුඟක් ක්‍රියාකාරකයන් ඔබ දන්නවා පහුගිය කාලය තුල ඔබත් සමග ගනුදෙනු කරපු ආකාරය. අපි මේ මැදිහත් වෙන්නේ අපේ ප්‍රශ්නයට, රටේ ප්‍රශ්නයට. මොකද මේ ප්‍රශ්නේ වින්දිතයෝ අපි ඒ දුක්ඛිතම රාජ්‍ය තුල ජීවත් වෙන තවත් ජන කොටසක් තමයි අපිත් ඔබත්. ඉතින් එහෙමනම් මේ ක්‍රමය වෙනස් කරගන්න අපිත් සමග සංවාදයේ යෙදෙන්න ඔබගේ අදහස්, චෝදනා, යෝජනා සියල්ල ඔබට පුළුවන් ඒ සමාජ මාධ්‍ය හරහා Facebook පිටුව හරහා අපිත් සමග බෙදා ගන්න. නිරන්තරයෙන්ම සමාජ ගැටලු සමග ඔබට අපි සඳහන් ආකාරයට ඔබ මූණ දෙන විවිධ වූ සමාජීය කරුණු හරහා පැන නගින ප්‍රශ්නවලදී අපි සූදානම් වෙලා ඉන්නවා. අපිත් එක්ක ඉන්න නීතිඥයින් සමග ඔබට බොහොම ස්වේච්ඡාවෙන් සත්භාවයෙන් ඒ සඳහා අවශ්‍ය සහාය උපකාරය ලබා දෙන්න. ඒකින්ද නැවත වරක් අවධාරණය කරනවා අපිත් සමග මේ රටේ සැබෑ පරිවර්තනයක් සඳහා, මේ රටේ සැබෑ වෙනසක් සඳහා එකතු වෙන්න කියන කාරණාව. බොහොම ස්තුතියි. Good evening, everyone. Today, I think is a very significant day for all of us gathered here because we as lawyers who have taken our oaths at the Supreme Court of Sri Lanka and who has continuously spoken against the injustice that is happening in this country for many months, for many years, thought that we should come together and form a body, a collective where we can voice our opinion, not just a body for us, but a body and a voice for the people of this country, the people who are victimized, the people who are aggrieved, people who are suffering because of the deterioration of the law, because of the lack of law, and because of the inability to create a justful environment in this Sri Lanka. With those things, objectives in mind, we thought we should come together as a collective to form a body. And here we are today launching the Lawyers for Truth and Justice. We are a collective of lawyers who have spoken against injustices in this country for many years. And we feel that it is time and it is an opportunity for us to come together because we see today Sri Lanka is in a very dire strait. In terms of law, we see a country where there is law for the sake of law. There is law in the papers, there is law in the books, but is a law actually getting enforced? Is a law? Are we experiencing a lawful country? Are you and I living in a country where we can say that justice is served on the humans of this country? We see the rule of law is evading, rule of law is deteriorating. Law is only in the books, but law is not accessible to the people. There are many law enforcement authorities, the police, the bribery commissions, the election commissions, many organizations. But are these organizations just namesake organizations, but or are they actively involved in bringing justice to the humans in this country? And we see how the politicians of this country have taken the law into their hands, how they make the law, bend the law, mend the law, and they have taken the law into their own hands, and where they feel that you and I are living in a lawless country. There are times where we feel we are living in a lawless country because we don't feel the representatives that who are appointed to uphold the rule of law is adhering to the law. So it is important that we as a body voice these concerns in a manner that we can achieve something significant. Why we are doing this today is because you and I hope for a better society, for a better Sri Lanka, for our citizens, for the citizens of this country and for the children that are born in this country. You and I live in a country that is going forward, getting eroded on a day-by-day basis because of gender inequalities, because of racism, because of bigotry, because of injustice, because of the indifferentiation of treating humans. We need to create a country where there's equality. Equality is not just about mentioning it in the fundamental rights of this constitution, but equality must be practiced.
Law enforcement authorities must be pressurized to bring people to justice, where law can be a form where people believe that justice will be attained. And we see how the law is bended and mended. Different people in this country are treated differently. Politicians, one particular law for the politicians, one particular law for the civilians. There is a discrepancy. All these things have eroded has resulted towards Sri Lanka being a lawless nation, and thereafter the economic crisis that you and I are experiencing is also a fact because of these situations. So here we are creating a platform with the objective of being that body, being the objective of being that pressurized organization, being that body that can be accessible to the people of this country. We are an organization, we are an individuals who have come together, who don't have other agendas. We're not funded by anybody, but we come here purely in the interest of justice so that we can be a voice. So this organization today we are launching, and we have come up with 7 principles which we hope are the objectives of this organization, which the principles which you and I, which this organization stand for. Objective number 1, providing professional input to enhance the theoretical provisions necessary to uphold the rule of law and secure civil rights for a just and law-abiding society. Now, one thing we know in this country is that the rule of law is going down day by day. There were many cases that were filed, the Express Pearl incident, the New Diamond incident. There are cases relating to Pandora Papers, the bribery and commission of this country. Then recently we saw a minister bringing about 7.5 kilograms of gold to this country, and where he is just where he just pays a fine and he gets released. So things like that. In this country, there is how is the law being served on the people? So is there rule of law in this country is something which we want to question. There are instances, but we don't see justice being attained. So we as an organization, we want to provide professional input to enhance the theoretical provisions necessary to uphold the rule of law. Objective number 2, commitment to create a civil freedom environment that can influence the state and the government to empower the community within the legal framework required for broader civil intervention in social, economic, political and cultural matters for a better country. I think it is important that we create a civil movement where the peoples of this country can connect with the lawyers, can connect with the bodies, where people of this country can come forward to raise their voices. So we want to create that environment where there is civil freedom that can influence the state, influence the decision makers of this country to empower influence the decision makers of this country to empower the community within the legal framework required for a broader civil intervention. Objective number 3, providing legal aid to the aggrieved parties and victims when fundamental rights guaranteed by the Constitution are violated, and to create broader social discourse for it. One thing we see in this country is that people's fundamental rights and human rights are being violated. We see the draconian laws like the Prevention of Terrorism Act. We saw recently the Anti-Terrorism Act, which was brought forward by the rulers of this country. We see many instances where the fundamental rights of this country are being violated. We as a body will assist to any aggrieved party to come we will come forward to assist any aggrieved party in an instance where their fundamental rights are violated. Objective number 4, empowering citizens to prevent racism, bigotry and harmful conditions of human existence on the basis of gender or religion, race and culture or sexuality. So one thing we see is we as a country in Sri Lanka, we are divided because of racism. And we saw during the struggle where everybody came together, where we shredded racism in this country. But recently we see there are certain incidences where racism is uprising again. If Sri Lanka is to be governed in a scientific manner, if we are to see a prosperous Sri Lanka, we need to shed things like racism, discrimination, differentiation. We must be able to respect a citizen of this country as a true Sri Lankan, whether he's a Sinhala, Tamil, Muslim or Burgher, it does not matter. Your sexuality doesn't matter. It doesn't matter whether you are a gay or a lesbian or a straight or whether you are a LGBTQ community person. Everybody must be treated with respect and equality, and we will ensure that we will stand to empower the citizens to prevent this racist environment in this country.
Objective number 5, creating a broad free platform to enforce the legal protection it needs in cases where democratic rights of the public are violated within the legal framework. We want to create a platform where we voice our concerns, a democratic platform to ensure that the democratic rights of the people are sustained. We see many instances, the three organs of this country, the executive, the legislature and the judiciary, many instances where they violate the democratic framework, where the executive overrides the powers, where the executive cross over his powers to the legislature. We see the imbalance between these three organizations. So we as an organization commit ourselves to uphold the democratic rights of Sri Lanka, and to create a broader platform. We will say we will file cases in instances where people's democratic rights are violated. We hope to access the judiciary. We hope to seek justice in such events. Objective number 6, preparing the necessary legal provisions to empower the citizen power on the basis of improving civil rights and prepare a comprehensive integrated work program with civil citizens mechanisms where legislature can express its views, suggestions, demands in this regard. Now, one thing which we see in this country, that a legislature is drafted just in parliament. There is not much people's intervention. There's no people's consultation that happens. We saw when the Anti-Terrorism Act was drafted, it was merely drafted by a few lawyers, few people, but there was no broader consensus. We see that people's needs, people's voices, people's opinions need to be consulted. People's franchise is being misused by these politicians. We, the people in this country, think our rights are only limited to the vote we exercise, but there is a broader right that we have. We should get involved. There are instances where we can get involved in governance, and we need to create a platform where people of this country have the right to express their views in relation to legislature. So we as an organization will act as an intermediary body where you can access, when there's legislature, where you can access us and where we will communicate it to the necessary people in this country. And objective number 7, in cases where violation of the freedom of speech and expression is suppressed by the state, intervening in the legal provisions available for both nationally and internationally, and taking necessary steps to obtain justice and fairness. Now, one thing which you and I know is that our freedom of speech in this country has been curtailed. We see how the executive on and on in many instances have created an environment where people's freedom of speech, the right to protest, has been curtailed. So we as an organization commit ourselves towards upholding the freedom of speech of this country, and to bring in that national and interventions wherever required. So with these broad 7 objectives in mind, 7 principles of this in mind, we a few lawyers form this Lawyers for Truth and Justice, a collective. We launch it today, and we invite you to get in touch with us. We have a Facebook page, there's a hotline number. You can connect us, whether you are in Sri Lanka or whether you are overseas. If you are an individual that has a passion for this country, so that you believe that Sri Lanka should be a better state, for not just for the citizens that live in this country, for our children. And if you are a citizen who is living overseas, who have migrated because you were disappointed in this country, do not give up your hope. There is still hope for Sri Lanka. It is said that when good people are that rulers take over, but when people come forward, people as a collective, when they come forward, and when there is that exert that rulers of this country. One thing rulers of this country, when they are elected and when they go to parliament, they think they are the kings, they are the gods, but they do not act towards upholding or honoring the mandate of the people. Today we see a minister, I don't want to mention the name, the minister who bought 7.5 kilograms, who carried 7.5 kilograms in his luggage with 91 cell phones, coming very broadly in parliament and making a very profound statement, a very proudly and profound statement, where he says that I will not vote for the government because the government did not assist. We like to ask that particular politician, are you there to vote because the government assisted you? Are you not a policymaker of this country? Isn't your vote determined on the policies of the country? Who are you? Are you just there for your own benefit? And the people of this country also must understand, whoever that they put into these chairs, that you might bring in, you might elect your MP, but is your MP just there for the sake
sake of being there for his benefit. We all need to wake up. There needs to be citizenry movement. There needs to be citizenry awakening in this country. So that is why we as an organization, we as a body together, we want to say this is a body that is open to all of you, open to the general public, open to everybody who is all out there, be it local, be it international. Come join us, speak to us. Please help us to take this country forward, because if it is only the good people of this country, if they come forward and raise a voice, that we can ensure that we will have a better Sri Lanka. So with that objective in mind, today we launch the Lawyers for Truth and Justice, and we welcome all of you to get connected with us, and let's journey together. Thank you. හොඳයි සුබ මධ්‍යහනක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔබ සියලු දෙනාටම. මම නීතිඥ මනෝජ් නානායක්කාර, කැඳවුම්කරු සත්‍ය සහ යුක්තිය සඳහා නීතිඥයෝ සංවිධානයේ. මම කැමති ආරම්භයේදීම අද අභිනවයෙන් අපි ප්‍රකාශයට පත් කරනු ලබන මේ සත්‍ය සහ යුක්තිය සඳහා වූ නීතිඥයෝ සංවිධානයේ ප්‍රධාන නිලධාරීන්ව හඳුන්වා දීමක් කරන්නට. මේ මොහොතේදී සත්‍ය සහ යුක්තිය සඳහා නීතිඥයෝ සංවිධානයේ සභාපතිවරයා වශයෙන් කටයුතු කරන්නේ නීතිඥ අමිලේගොඩ මහවත්ත මහත්මයා. ඒත් සමගම අප සංවිධානයේ ගරු ලේකම් හැටියට කටයුතු කරනවා නීතිඥ ලිහිණි ප්‍රනාන්දු මහත්මිය. ඒත් සමගම සත්‍ය සහ යුක්තිය සඳහා වූ නීතිඥයෝ සංවිධානයේ ජාතික සංවිධායක හැටියට කටයුතු කරනවා නීතිඥ නීත් උදේශ මහත්මයා. මෙහි කැඳවුම්කරු හැටියට මම කටයුතු කරනවා. ඊට අමතරව අපේ අනෙකුත් තනතුරු සම්බන්ධයෙන් අපි ඉදිරි කාලයේදී දැනුවත් කිරීම කරනවා. තවත් රට පුරාම නීතිඥවරු විශාල ප්‍රමාණයක් මේ වන විට අපත් සමග සම්බන්ධ වෙලා මේ වැඩ කටයුතු ඉදිරියට ගෙන යන්නට ඔවුන්ගේ කැමැත්ත සහ මේකට සම්බන්ධ වෙන්න ඔවුන්ගේ එකඟතාවය අපත් සමග අදහස් වමාරු කරගමනින් මේ මොහොතේ සිටින මොහොතක අපි ඉන්නේ. එනිසා මේ සත්‍ය සහ යුක්තිය සඳහා නීතිඥයෝ සංවිධානය බිහි වෙන්නේ මතක තියාගන්න ශ්‍රී ලංකාවේ ඉතිහාසයේ ස්වර්ණමය ජන අරගලයට පස්සේ ඒ ස්වර්ණමය ජන අරගලයෙන් පස්සේ මේ රට තුල බිහි වෙලා තියෙන සුවිශේෂී දේශපාලන හා සමාජ වටපිටාව තුල අපිට දැනෙනවා වෘත්තිකයෝ හැටියට මේ මහ පොළොව අපේක්ෂා කරන මහ පොළොවේ පය ගහලා ඉන්න මේ රටේ ආදරණීය අම්මා තාත්තා සහෝදරයා සහෝදරිය පුංචි දුව පුතා අපේක්ෂා කරන දෙයක් තියෙනවා වෘත්තිකයෝ හැටියට අපෙන්. අපි විශ්වාස කරනවා හුදෙක් විවේචනයට එහා ගිය සංවර්ධනාත්මක ගොඩනැගීමක් සඳහා පාදක වෙච්ච වැඩපිළිවෙලකට අපි අවතීර්ණ විය යුතුයි කියලා. ඒ නිසා සමහරක් කණ්ඩායම් වගේ ආණ්ඩුව වේවා විපක්ෂය වේවා වෙනත් දේශපාලන කණ්ඩායම් වේවා කරන හැමදේම වැරදි කිය යෑමේ අවශ්‍යතාවයක අපි කවුරුත් නැහැ. හේතුව අපි ඉන්නේ මේ අපේ රට ගොඩනගලා අපේ අනාගත පරම්පරාවට පවරා දෙන්න සුදුසු රටක් නිර්මාණය කරගත යුතු තැනක කළ යුතු තැනකයි අපි ඉන්නේ. මොකද දශක 7කට එහා ගිය කාලයක් මේ ලංකාවේ දේශපාලන නායකයෝයි කියාගත්ත ඒ අදූරදර්ශී අකාර්යක්ෂම කිසිදු ප්‍රඥාවකින් තොර අනුවන තීන්දුව తీරන අරගත්ත ඒ දේශපාලන නායකත්වයන් ආණ්ඩු නිසා අද වෙනකොට මේ රට ආසියාවේ දුප්පත්ම රටවල් 20න් එකක් බවට පත් වෙලා තියෙනවා. කලින් අමිල කිව්වා වගේ අද වෙනකොට ලෝකෙම දුක්ඛිත
රටවල් 15 ඇතුලේ 11 වෙනි ස්ථානයට ඔබෙත් මගෙත් මේ ආදරණීය මාතෘ භූමිය පත් වෙලා තියෙනවා. ඒ නිසා තවදුරටත් මේ මජර අමන කිසිදු ප්‍රඥාවකින් තොර හුදෙක් තමාගේ වාසිය ගැන විතරක් හිතන තමාට ලැබෙන කොමිස් මුදල තමාට ලැබෙන අල්ලස තමාට හම්බෙන ෂෙයායක තමාගේ හම්බෙන ලාභාංශය තමාට හම්බෙන වාහනය තමාට හම්බෙන තනතුර තමාට හම්බෙන වරප්‍රසාද තමාට හම්බෙන වරදාන මේ සියල්ල ගැන හිතලා තමාට හම්බෙන නම්බුනාම ගැන හිතලා කටයුතු කරන මේ රට තවත් බංකොලොත් කරලා මේ රට විනාශමුඛයට ගෙන යන ඒ දේශපාලන බල අධිකාරියට එරෙහි වෙන වෘත්තීමය වේදිකාවක් නිර්මාණය කර ගැනීමේ අවශ්‍යතාවය අපිට තියෙනවා. ඒක මේ වෙනකොට රට ඉල්ලන දෙයක්. රට අපේක්ෂා කරන දෙයක්. මේ රටේ අහිංසක අම්මා තාත්තා තරුණයා තරුණිය පුංචි දුව පුතා පවා බලාපොරොත්තු වෙන දෙයක්. ඒ නිසා අන්න ඒ තියෙන හිස් අවකාශයේ සහ ඒ රට ඉල්ලන අවශ්‍යතාවය සම්පූර්ණ කිරීම තමයි අපේ මේ මූලික අරමුණ වෙන්නේ. ඒක තමයි අපේ සභාපතිතුමා සහ ලේකම්තුමිය කිව්ව ආකාරයට ඒක තමයි අර සත්වැදෑරුම් අරමුණු ඔස්සේ අපි දිගහැරලා තියෙන්නේ. සත්වැදෑරුම් අරමුණු ඔස්සේ අපි දිගහැරලා තියෙන්නේ. ඒ නිසා මේ වෙනකොට මේ රට තුල දේශපාලන සාක්ෂරතාවය වැඩි දියුණු කිරීමේ ප්‍රමුඛ අවශ්‍යතාවයක් බවට ඇති වෙලා තියෙනවා. එහෙම නැත්නම් වැසිකිලි පෝච්චියට ටකරමට ඇස්බෙස්ටෝස් ෂීට් එකට හම්බෙච්ච රුපියල් 5000ට අරක්කු කාලකට බත් පැකට් එකකට තමන්ගේ මල ගෙදරට ආපු හින්දා එහෙම නැත්නම් විවාහ මංගල්‍යයට ආපු හින්දා එහෙම නැත්නම් කණුවේ ලයිට් එක දාපු හින්දා මෙහෙම හිතලා තමන්ගේ වටිනා ඡන්දය අවුරුදු ගණනාවකට මේ රටේ දේශපාලඥයන්ට උකස් කරපු මේ රටේ අහිංසක ඡන්දදායකයව දේශපාලන සාක්ෂරතාවය අතින් සවිබල ගැනීමේ ෂණික සහ විධිමත් වැඩපිළිවෙලක් අපිට අවශ්‍ය වෙලා තියෙනවා. අනිත් පැත්තෙන් නීතියේ තියෙනවා කාරණයක් නීතිය නොදැන සිටීම සමාවට කරුණක් නෙමෙයි කියලා. ඒ නිසා නීති දැනුම අතින් ගත්තාම අපේ රටේ ජනතාව ඉතාමත් දිලිඳු තැනක ඉන්නේ. ඉතාමත් දිලිඳු තැනක ඉන්නේ. නෛතික දැනීම සම්බන්ධයෙන් ඉතාමත් අල්ප දැනීමක් තමයි අපේ රටේ සාමාන්‍ය ජනතාවට තියෙන්නේ. ඒ නිසා එවන් ජනතාවක් නෛතික සාක්ෂරතාවය අතින් සවිබල ගන්වලා නීතිය දන්න ජනතාවක් මේ රටට දායාද කර ගැනීමේ මුඛ්‍ය පරමාර්ථයක් අපි ගාව තියෙනවා. අපිට තියෙනවා. ඒත් එක්කම අපි ගත්තාම අපි දකිනවා 2022 අප්‍රේල් මාසේ 9 වෙනිදා ඇතිවෙච්ච ඒ අරගලය 2022 මාර්තු 31 වෙනිදා වෙනකොට මිරිහානේ හිටපු ජනාධිපතිවරයාගේ නිවස අසල ඇතිවෙච්ච සිදුවීමේ ඉඳලා 2022 ජූලි 9 වෙනිදා ජනාධිපතිවරයා ධූරය අත්හැරලා යන තැන වෙනකම් 13 වෙනිදා ජූලි 13 වෙනිදා ධූරය අත්හරින තෙක් මේ අරගලයට දැවැන්ත නායකත්වයක් ලබා දුන්නා ශක්තියක් වුණා ඒ අරගල කරුවොත් එක්ක එක පෙළට හිටගත්තා මේ රටේ දහසකුත් නීතිඥ ප්‍රජාව අපි ඒ දහස් ගානෙන් කීප දෙනෙක් විතරයි අපි ඇවිල්ලා එහෙම පේන්න නොපෙනෙන එළියට එන්නේ නැති හැබැයි ඒ දැවැන්ත ජනාරගලයට ශක්තියක් වෙච්ච ඒ දහස් ගාණක් වෙච්ච නීතිඥ ප්‍රජාවට අපි අපේ අවංක ආදර ස්තුතිය පුද කරන්න කැමති. මොකද එවන් නීතිඥ ප්‍රජාවක් නොහිටියා නම් එවන් ස්වර්ණමය ජන අරගලයක් ඊතරම් කාලයක් අඛණ්ඩතාවයකින් යුතුව පවතින්නේ නැහැ. ජනතාව තුළ විශ්වාසයක් ඇති වුණා. අපි පාරට බැස්සට
අපිව අත්අඩංගුවට ගත්තට අපිව හිරේට දැම්මට අපිත් එක්ක මහමෙරක් වගේ නොසැලී සවිමත්ව අපිට හෙවණක් වෙන රැකවරණයක් වෙන ශක්තියක් වෙන නීතිඥ ප්‍රජාවක් මේ රට තුළ ඉන්නවා කියලා. ජනතාව පාරට බහින්නේ අන්නේ විශ්වාසයත් එක්ක. ජනතාව අරගල කරන්නේ අන්නේ විශ්වාසයත් එක්ක. ජනතාව තමන්ගේ දුක නොබියව ප්‍රකාශ කරන තැනට පත්වෙන්නේ අන්නේ විශ්වාසයත් එක්ක. එනිසා ඒ ජන අරගලය තුළ නීතිඥවරුන්ගේ කාර්යභාරය ඒත් එක්කම අනෙක් වෘත්තිකයෝ වෘත්තීය සමිති බහුජන සංවිධාන සිවිල් ක්‍රියාකාරිකයෝ සමාජ මාධ්‍ය ක්‍රියාකාරිකයෝ දේශපාලන කණ්ඩායම් ඔවුන්ගේ කාර්යභාරය කළා. අපි ඒ ගැන ඔවුන්ට අප දහස් වාරයක් ස්තුතිවන්ත වෙන්නට අවශ්‍යයි. ඒ අතර නීතිඥවරු කරපු කාර්යභාරය ගැනයි මම මේ කියාගෙන ඉන්නේ. දැන් අපි විශ්වාස කරනවා අපිට පේනවා ගාලු මෝදුර ජන අරගලය අවසන් වුණාට දැන් මේ මුළු රටම එකම අරගල භූමියක් බවට පත් වෙනවා. අද වෙනකොට දීවරයට අරගලයක් තියෙනවා. අද වෙනකොට කෘෂිකර්මාන්තයේ නියැලෙන ගොවියට අරගලයක් තියෙනවා. අද වෙනකොට හේන් ගොවියට අරගලයක් තියෙනවා. අද වෙනකොට ඉදිකිරීම් ශේෂ්ත්‍රයේ ඉන්න කම්කරුවට අරගලයක් තියෙනවා. පෙදරේරුවට, වඩු කාර්මිකයට, ජල්නල කාර්මිකයට මේ සියලු දෙනාට අද වෙනකොට අරගලයක් තියෙනවා. අද වෙන ඉදිකිරීම් ශේෂ්ත්‍රයේ ඉන්න කොන්ත්‍රාත්කරුවන්ට, ඒ ව්‍යාපාරිකයන්ට අරගලයක් තියෙනවා. අද වෙනකොට ඇඟලුම් ශේෂ්ත්‍රයේ කර්මාන්ත ශාලා එකින් එක වැහෙමින් පවතිනවා. ලංකාවේ ඇඟලුම් ශේෂ්ත්‍රයේ ඉන්න ඒ අපේ අහිංසක සහෝදරය සහෝදරියට අරගලයක් තියෙනවා. සිය දහස් ගානකගේ රැකියා අහිමිවෙන් පවතින ආර්ථිකයක් තුළ ඔවුන්ට පැහැදිලි අරගලයක් තියෙනවා. අද වෙනකොට ප්‍රවාහන ශේෂ්ත්‍රයේ ඉන්න ඔවුන්ට අරගලයක් තියෙනවා. අද වෙනකොට වෘත්තිකයන්ට අරගලයක් තියෙනවා. අද වෙනකොට මාධ්‍ය නිදහස කප්පාදු කරලා තමන්ගේ මතවාදයට එරෙහිව යන මාධ්‍ය නිහඬ කරන්න දරන රාජ්‍ය මර්ධනය ඉදිරියේ මේ මාධ්‍ය සහෝදර සහෝදරියන්ට වගේම ඒ මාධ්‍ය ආයතන වලට පැහැදිලිව අරගලයක් තියෙනවා. අරගලයක් තියෙනවා. අද වෙනකොට වෛද්‍යවරු 2000කට වඩා මේ රට අතහැරලා ගිහිල්ලා සෞඛ්‍ය ශාස්ත්‍රයේ කඩා වැටෙනවා. බාල බෙහෙත් ගෙන්නනවා. ගෙන්නන ඉන්ජෙක්ෂන් කුප්පියෙන් කොමිස් ගහනවා. අන්න සෞඛ්‍ය ශාස්ත්‍රයේ ඉන්න සියලු දෙනාට අද වෙනකොට අරගලයක් තියෙනවා. අරගලයක් තියෙනවා. රාජ්‍ය සේවකයාට තමාගේ විශ්‍රාම වැටුප අහිමි වීම පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා. අර්ථ සාධක අරමුදලට වෙන්න යන සන්තෑසිය ගැන අද වෙනකොට හූල්ලමින් ඉන්න ඒ සේවකයන්ට අරගලයක් තියෙනවා. පුද්ගලික අංශයේ සේවය කරන සහෝදරය සහෝදරියට තමා සේවය කරන ආයතනය තව දවස් කීයක් තියෙයිද? කවද වැහෙයිද? කවද අපි පාරට බහීද? මගේ පවුලට මොකද්ද වෙන්නේ? මගේ දුවට පුතාට මොකද්ද වෙන්නේ? අන්න උන්ට අරගලයක් තියෙනවා. පාසල්වල උගන්වන ගුරුවරයා ගුරුවරියට නිදහසේ ගිහිල්ලා පාසලේ උගන්ව ගන්න බෑ. දරුවෝ ගුරුවරුන්ට ගහන තැනටපත් වෙලා මානසික විකෘතියක් ඇති වෙලා ගුරුවරුන්ගේ වැටුප් වර්ධක ලැබිලා නැහැ. ගුරුවරුන්ට නිසි පුහුණුව හම්බ වෙන්නේ නැහැ. අන්න අධ්‍යාපන ශාස්ත්‍රයේ අරගලයක් තියෙනවා. දරුවන්ගේ ප්‍රශ්න පත්‍ර නිසි පරිදි ඇගීමට ලක් වෙන්නේ නැහැ. විශ්වවිද්‍යාල ප්‍රවේශය ලැබෙන්නේ නැහැ. විශ්වවිද්‍යාලවලට අවශ්‍ය කරන අවම පහසුකම් ටික නැහැ. විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ව මර්ධනයට ලක් කරනවා. අන්න ශිෂ්‍ය ප්‍රජාවට අරගලයක් තියෙනවා. එනිසා මේ සමස්ත රට තුළ එකී මෙකී නොකී සකල ශාස්ත්‍රයන් සම්බන්ධයෙන් මේ වෙනකොට අරගලයක් තියෙනවා. බැංකු පද්ධතිය කඩා වැටෙන්න පටන් ගන්නවා. මහජන බැංකුව ණය ප්‍රතිව්‍යුහගත කරන්න පටන් ගන්නවා. මහා දල ඇත්තුන්ගේ බිලියන 54ක විතර මුදලක් බොල් ණය හැටියට ප්‍රකාශ කරන ගමන් සාමාන්‍ය ලක්ෂ 250,000 ණයට ගත්ත ණය ගැනුම්කරුවට ලියුමක් යවනවා ඔබේ ණය අපිට පොලිය නැවත ප්‍රතිව්‍යුහගත කරන්න අපිට සිද්ධ වෙලා තියෙනවා. එහෙම නැත්නම් අපිට රීෂෙඩියුල් කරන්න සිද්ධ වෙලා තියෙනවා. උඩින් මහා ධන කුවේරයන්ගේ බොල් ණය බිලියන් ගණන් කපනකොට යටින් අහිංසක දුප්පත් මේ රටේ
ආර්ථික පීඩනය තුළ පීඩාවට පත්වෙලා ඉන්න අහිංසක පුරවැසියා තවත් පෙළමින් අන්න ඔවුන්ගේ ණය ප්‍රතිව්‍යුහගත කරන්න පටන් අරගෙන තියෙනවා. මහවුන් අපිට පටිතද කරගන්න කියන ගමන් උන්ගේ පටි ලෙහාගෙන සුඛිත මුදිත ජීවිතයක් ගත කරමින් උන්ගේ වරප්‍රසාද වරදාන වැඩි කරගනිමින් ඔවුන් කටයුතු කරනවා. ඒ නිසා මේ රටේ දේශපාලන ප්‍රවාහය තුළ පැහැදිලිව අරගලයක් තියෙනවා. ඒ නිසා අර ගාලු මුවදුර අරගලයට නීතිඥ ප්‍රජාව තමන්ගේ දායකත්වය ලබා දුන්නේ කොයි ආකාරයෙන්ද? ඒ ආකාරයට මේ රට පුරා බුරබුරා නැගෙන තනින් තන දැවෙන තනින් තන මේ දැල්වෙන ගිනි පුපුරු හරහා ගොඩනැගෙන අරගලයන් වලට දායකත්වය විශ්වාසය ශක්තිය අපිත් ඔබත් සමග සිටිනවා කියන සහතිකය ලබා දීම තමයි සත්‍ය සහ යුක්තිය සඳහා නීතිඥ සංවිධානයේ මුඛ්‍ය පරමාර්ථය වෙන්නේ. මුඛ්‍ය පරමාර්ථය වෙන්නේ. ඒ නිසා මේ රටේ ජනතාවගේ අරගලය නැගෙන්නේ කොතැනද? ඒ අරගලය තුල ඔවුන් මොරගසන්නේ කුමන අරමුණු සඳහාද? ඒ අරමුණුත් එක්ක එක පෙළට හිට ගන්න අපි වෘත්තිකයෝ හැටියට සැදී පැහැදී සූදානමින් සිටිනවා කියන පැහැදිලි ප්‍රතිඥාව අපි මේ මොහොතේ ඔබට ලබා දෙන්න කැමතියි. ඒ නිසා අපි ඔබට විශ්වාසයෙන් කියනවා. විශ්වාසයෙන් අපි මෙච්චර කල් කිව්ව දේවල් අපි රැකලා තියෙනවා. මෙච්චර කල් අපි අකණ්ඩව ඒ අරගල කරුව වෙනුවෙන් සහ ජන අරගලය වෙනුවෙන් අපි පෙනී සිටලා තියෙනවා. ඒ නිසා අද සත්‍ය සහ යුක්තිය සඳහා නීතිඥයෝ සංවිධානය මේ ඔබට ප්‍රකාශයට පත් කරන මොහොතේ නැවත ඒ සහතිකය එදාට වඩා තීව්‍ර කරලා අපි දෙනවා. ඔබේ වැඩබිමේ, ඔබේ ගොවිබිමේ, ඔබේ දීවර තොටුපළේ ඕනෑම තැනක ඔබට පැන නැගෙන අරගලයට ඔබට සවියක් වෙන්න, ඔබට ශක්තියක් වෙන්න සත්‍ය සහ යුක්තිය උදෙසා වූ නීතිඥයෝ සැදී පැහැදී ඉන්නවා, සූදානමින් ඉන්නවා. විශ්වාස කරන්න අපි ඒ විශ්වාසය පැහැදිලිවම ආරක්ෂා කරනවා. ඒත් එක්කම දැන් මේ රටේ සිද්ධ වෙන කාරණා දිහා බැලුවාම අර රත්තරන් මේ රටට හොරෙන් අරන් ආපු മന്ത്രി කියනවා මාර වැඩි. මම දන්නෙත් නැහැ. බෑග් එකට රත්තරන් දාලා. රත්තරන් දාපු බෑග් එකක් මට දීලා. ඌ බබා. ඒ කියන්නේ කිලෝ 3මාරක රත්තරන් අරන් එනකොට ලක්ෂ 40 ගානක ෆෝන් අරන් එනකොට එයාට තේරෙන්නේ නැහැ මේ යාගේ බෑග් එක ඇතුලේ ප්‍රශ්නයක් තියෙනවා කියලා. එයා බබා. හැබැයි ඉතින් මට මෙහෙකුත් හිතෙනවා. ඔබට මතකද අපි අහලා තියෙනවානේ පන්සල් වලට බල්ලෝ පූසෝ එහෙම නම් ගිහිලා දානවා කියලා. හැබැයි මේ රටේ අලිපැටවුත් ගිහිලා දැම්මනේ. නේ. තමන්ගේ පන්සලේ හිටපු අලිපැටියා කවුද පන්සල ගාව ගෙනලා දාලා ගිය අලිපැටියෙක් කියලා කිව්වනේ හාමුදුරු නමක්. ඔබට මතක නම්. ඉතින් අලියව එහෙම ගෙනලා දාපු පන්සල් තියෙන රටක අර മന്ത്രിයා නොදැන කිලෝ 3මාරක රත්තරන් දැම්මා වෙන්නත් පුළුවන්. මොකද ඒ උන්නැහැලා ඒ උන්නාන්සලා හිතන් ඉන්නවා. ඒ උන්නැහැලා ඒ උන්නාන්සලා වගේම මේ රටේ ඉන්න මිනිස්සුත් පට්ට අන්දයි, මාර බීරි, මාර ගොළුයි, මාර මන්දබුද්ධිකයි කියන තැනින් හිතන් ඉන්නවා. ඒ නිසා අපි කියනවා ඒ චිත්‍රපට කතා කොහෙන් කියාගෙන ආවත් ඒවා කොයි විදිහට කරගෙන ආවත් මේ රටේ මිනිස්සු සැදී පැහැදී ඉන්නවා. එව්වා එනකොට දන්නවා මේ මොකටද මේ හැරෙන්නේ කියලා. එනකොට දන්නවා ඇරෙන්නේ කොහෙටද කියලා. ඒත් එක්කම අපි මතකයින් ඩේසි ආච්චිගේ මැණික් මල්ල නේ. ඩේසි ආච්චිගේ මැණික් මල්ල නේ. අහිංසක ඩේසි ආච්චි. මැණික් මල්ල නම් කමකුත් නැහැ. ඩේසි ආච්චි පව්. නේ. ඉතින් ඒ නිසා එහෙම මුණුබුරෝ, එහෙම මුණු බිරියෝ නේ. එහෙම බෑනලා එහෙම පුත්තු ඉන්න රටක අවුරුදු 70කට ආසන්න කාලයක් අකණ්ඩව රවට්ටපු රටක අහිංසක විදිහට රැවටිච්ච රටක අපි කියන්නේ රැවටුණා හොඳටම ඇති. රැවටිල්ලට තිත තියලා සත්‍ය, යුක්තිය, සාධාරණත්වය හොයාගෙන යන ගමනට සත්‍ය සහ යුක්තිය සඳහා නීතිඥ සංවිධානයත් සමග අත්වැල් බැඳ ගන්න කියලා අපි ඔබට ආරාධනා කරනවා. බොහොම ස්තුතියි.
මම නීතිඥ නීතිඋදේශ ජාතික සංවිධායක සත්‍ය සහ යුක්තිය සඳහා නීතිඥයෝ. වසර 75ක් පුරාවටම මෙරට ලාංකීය දේශපාලනය තුල විවිධ දේශපාලන පක්ෂ ඒ දේශපාලන පක්ෂ හරහා විවිධ පුද්ගල කණ්ඩායම් බලයට පත් කරා ජනතාවගේ ප්‍රශ්න හඳුනාගෙන ජනතාවගේ ප්‍රශ්නවලට විසඳුම් දීලා මේ රට යහපත් දේශයක් බවට පත් කිරීමේ බලාපොරොත්තුවෙන් මෙරට ජනතාව ඡන්දෙ දුන්නා. හැබැයි වසර 75ක් පුරාවටම විවිධ දේශපාලන පක්ෂ විවිධ දේශපාලන පුද්ගල කණ්ඩායම් බලයට පත් කරාට ජනතාවට තේරුම් ගන්න තිබෙනවා අද මේ රටේ ජනතාවගේ ප්‍රශ්නවලට විසඳුම් ලබා දීමක් කළා නැහැ. අද මේ රට බංකොල දේශයක් බවට පත් වෙලා තිබෙනවා. රට තුල ජීවත් වෙන්න බැරි වටපිටාවක් ඇති කරලා තිබෙනවා. උගතුන් බුද්ධමතුන් රට අතහැර දාන තත්ත්වයට පත් කරලා තිබෙනවා. ඒ නිසා මේ රටේ අවුරුදු 75ක් පුරාවටම මේ රට පාලනය කරපු පාලකයෝ මේකට වග කිය යුතුයි. රටේ සිදුවන ප්‍රශ්නවලදීත් දැන් අපි ගොඩක් වෙලාවට දකින්නේ පාට පක්ෂ පදනම් කරගෙන අරගල කරන මිසක් සත්‍ය සාධාරණය යුක්තිය වෙනුවෙන් හඬ නගන බවක් අපි දකින්නේ නැහැ. දේශපාලන පක්ෂ උත්සාහ කරන්නේ කෙසේ හෝ තමන්ගේ බලය රැක ගැනීම වෙනුවෙන් බලය පවත්වා ගැනීම වෙනුවෙන් තමයි ඒ අරගල කරන්නේ. අපේ රටේ තවමත් බහුතර මිනිස්සු ඒ පක්ෂපාත කණ්ණාඩි මත එළඹගෙන ඒ ප්‍රශ්න දිහා දකින්නේ සාධාරණයේ යුක්තිය වෙනුවෙන් නෙමෙයි. එන අපේ රටට අවශ්‍යයි සාධාරණත්වය යුක්තිය වැරද්ද වැරදි විදියටත් හරි දේ හරි විදියටත් දකින මිනිස්යන් මේ රටට අවශ්‍යයි. එහෙනම් සත්‍ය සහ යුක්තිය උදෙසා නීතිඥවරු මේ අපකප වෙන්නේ අලුත් මේ රටේ දේශපාලන ව්‍යුහයක් ආරම්භ කරන්නට අලුත් ගමනක් ආරම්භ කරන්නට සත්‍ය සහ යුක්තිය වෙනුවෙන් මෙරටේ මිනිසුන්ගේ හඬ අවදි කරන්න තමයි අපේ මේ පළමු වෑයම් බවට පත් වෙන්නේ. මහ බැංකු වාර්තාවකට අනුව ශ්‍රී ලංකා ජනතාවගෙන් 140කට වැඩි ප්‍රමාණයක් අධ්‍යාපනය සහ සෞඛ්‍ය සඳහා වියදම් කරන මුදල කප්පාදු කරලා තිබෙනවා. අවුරුදු 5කට අඩු දරුවන්ගෙන් 43ක් මන්ද පෝෂණය. පාසල් යන ළමුන්ගෙන් ලක්ෂ 14කට මන්ද පෝෂණය. මන්ද පෝෂණයේ ප්‍රධාන තත්ත්වය තමයි රටේ කුෂිකාර්මික ප්‍රතිපත්තියක් නැහැ. අද වර්තමාන විට කුෂිකර්මාන්තය තුල මෙට්‍රික් ටොන් මිලියන 1.8කින් කුෂිකර්මයේ පහුබැහැලා තිබෙනවා. අද රටේ ජනතාවගේ දුප්පත්කම 25%කින් වැඩි වෙලා තිබෙනවා 2022 වෙන විට. ඒ කියන්නේ දුප්පත්කම වැඩි වුණා කියලා කියන්නේ මිනිසුන්ට සහන ආධාර දෙන්න අවශ්‍යයි. අධ්‍යාපනය, සෞඛ්‍ය, ප්‍රවාහනය මේ සම්බන්ධයෙන් තවමත් මේ රටේ ආණ්ඩුවේ වැඩපිළිවෙලක් නැහැ, දැක්මක් නැහැ. එසේ තිබියදී මම දෙක පහුගිය දවසේ අමාත්‍ය මණ්ඩලයේ අනුමැතියක් ගත්තා. දේශපාලන ගැටුම්වලදී යුද ගැටුම්වලදී මිය ගියපු අය සිහිපත් කරන ස්මාරක හදන්න කැබිනට් අනුමැතිය ගත්තා. අපේ රටේ මන්ද පෝෂණ තත්ත්වයක් තිබෙනවා. අධ්‍යාපන සෞඛ්‍ය ප්‍රතිපත්ති නැහැ. හැබැයි ඔවුන් තවමත් මේ තීන්දුව తీරන ගන්නේ මොකක්ද කියන කාරණේ පිළිබඳ බරපතල විවේචනයක් තිබෙනවා. අමාත්‍ය මණ්ඩලයේ තීන්දුව తీරන ගන්නේ කුමන කාරණා මතද කියලා ජනතාවට දැනගන්න තවමත් අයිතියක් නැහැ. මේ රටේ මිනිස්සු වෙනසක් බලාපොරොත්තු වුණා. එහෙනම් අපිට අවශ්‍යයි මේ තීන්දුව తీරන ගන්නේ මොන ප්‍රතිපත්ති මත පදනම් වෙලාද කියලා ජනතාවට දැනගන්න අවශ්‍යයි. එසේ නොමෙත කාක්කල් මේ රට දියුණු කරන්න බෑ. මේ රටේ උගතින් බුද්ධිමතුන් මේ රට අතහැර දානට කිසිදු සැකයක් නැහැ. විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕනේ පහුගිය කාලේ සුරාබදු දෙපාර්තමේන්තුව කියනවා මෙරට සුරාබදු ආදායම විශාල ලෙස අඩු වෙලා. ඒ නිසා මත්පැන් මද්‍රව්‍ය සම්බන්ධයෙන් වහාම මිල අඩු කරලා මේව වැඩිපුර මිලදී ගැනීම සඳහා ජනතාවට පෙළඹවීමක් කරන්න. ඒතර බලන්න අපේ රටේ ආණ්ඩු ප්‍රතිපත්ති මත්පැන් මද්‍රව්‍ය ආදායම මෙවර මද්‍රව්‍ය සඳහා විශේෂ මත්පැන් සුරාබදු ආදායම අඩු වෙච්ච නිසා සුරාබදු දෙපාර්තමේන්තුව කියනවා රජෙන් ඉල්ලීමක් කරනවා සුරාබදු මිල අඩු කරලා රජයේ ආදායම වැඩි කරන්න. හැබැයි අනිත් පැත්තට තේරෙන්නේ නැහැ. සුරාබදු ආදායම වැඩි වෙනවත් එක්ක මිනිස්සු වැඩිපුර සුරාබදු මේවා මිලදී ගන්නවත් එක්ක අනිත් පැත්තෙන් සෞඛ්‍යයට මීට වඩා විශාල මුදලක් වියදම් කරන්න වෙනවා. ඒ නිසා අපේ රටේ ප්‍රතිපත්ති හදද්දී විශේෂයෙන්ම අපේ රටේ ප්‍රතිපත්ති සම්පාදන ක්‍රියාවලිය තුල වෙනදට වඩා මේ තීන්දුව తీරන ගැනීමේදී
ඒ තීන්දුව తీරන ගන්නේ කුමන පදනමකින්ද කියලා ජනතාවට පැහැදිලි කර දිය යුතුයි. ජනතාවට හේතු ගන්න යුතුයි. ජනතාවට ඒ සම්බන්ධයෙන් දැනගන්න අයිතියක් තිබෙනවා. ඒක විශේෂයෙන්ම රටේ පළවෙනි කාර්තුව තුල රටේ ආදායම බිලියන 635යි. රටේ වියදම මුල් කාර්තුව තුල බිලියන 1235යි. එතනින් හරියටක් ණය පොලි සඳහා වියදම් කරලා තිබෙනවා. මතක තියාගන්න තෙල් ටික තිබ්බා, ගෑස් ටික තිබ්බා. අද මේ රට සුඛිත මුදිත වෙලා නැහැ. ජනතාවට ජීවත් වෙන්න පුළුවන් තත්ත්වයක් නැහැ. තවම අපි ඉන්නේ ණය වාරික ගෙවන්න බැරි රටක අපි ඉන්නේ. හැබැයි ණය වාරික ගෙවන්න ගත් අවස්ථාවේදී මේ රට කොහාට ගමන් කරයිද කියලා අපිට තවමවත් කියන්න බෑ. එසේනම් දැන්වක්වත් දේශපාලන ප්‍රතිපත්ති වලින් එහා ගියපු රට ගැන හිතලා, මිනිස්සු ගැන හිතලා යම්කිසි ප්‍රතිපත්ති රාමුවක් මේ රටට අවශ්‍යයි. රට ගැන හිතන මිනිස්සු අවශ්‍යයි. රට ගැන හිතන දේශපාලනඥයෝ නායකයෝ අවශ්‍යයි. එහෙම වුණොත් තවදුරටත් මේ රටේ විනාශය මිනා මේ රට ගොඩනැගීමට හැකියාවක් නැහැ. විශේෂයෙන්ම අපි දන්නවා පහුගිය කෝප් කමිටුව හරහා රටේ විවිධ දූෂණ හෙළිදරව් වෙනවා. කෝප් කමිටුව හෙළිදරව් කරනවා රටේ දඩ මුදල්, ඒකම හිඟ මුදල් පොලිය අය කරගන්න බැලුව බිලියන 900ක් තිබෙනවා. අදාළ මුදල් නොගෙවීම නිසා බිලියන 4ක් අදාළ දුන්න චෙක්පත් අගෞරව වෙලා තිබෙනවා. බොහෝ ආයතනවල කෝප් කමිටුව හරහා දූෂණ අනාවරණය වෙනවා, නිවුස් එනවා. හැබැයි එතනින් එහාට ඒ ප්‍රශ්න වලට ගත්ත විසඳුම් සම්බන්ධයෙන් මොකද්ද කියලා ජනතාව දන්නෙත් නැහැ. ඒ කමිටුවට වාර්තා වෙන්නෙත් නැහැ. ඒ නිසා අපේ රටේ වෙනසක් අවශ්‍යයි. මෙන්න මේ මාධ්‍ය වලින් ප්‍රවෘත්ති පිටට ඉදිරිපත් කරන දේවල් වලට ගත්ත තීන්දුව తీරන මොනවාද? ඒ තීන්දුව తీරන හරහා ක්‍රියාත්මක වෙච්ච දේවල් මොනවාද කියලා ජනතාවට දැනගන්න අවශ්‍යයි. එහෙම නොතිතාකල් මේ රට නැවත සංවර්ධනය කරන්නට, මේ රට දියුණු කරන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. අර පුත්තලම් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු අලි සබ්රි මන්ත්‍රීවරයා කිලෝ 3.8ක් රුපියල් මිලියන 78ක මුදලක් බොම හතර බීරි කතාවකුත් එක්ක ඔහු ප්‍රකාශයක් නිකුත් කරනවා මේක ඔහුගේ පාර්සලයක් නෙවෙයි කියලා. අපිට මේක ඔහුගේ පාර්සලයක් නෙවෙයි කියලා. හැබැයි එහු අන්තිමට මොකද්ද කරේ? මිලියන 7.5ක මුදලක් දඩ මුදලක් ලෙස ගෙවලා ඔහු නිදහස් වෙලා යනවා. එහෙනම් මෙතනින් පස්සේ මේක වහන්න බෑ. මේ മന്ത്രിවරයා මේ ආකාරයට පාර්ලිමේන්තු മന്ത്രിවරු පාර්ලිමේන්තු වරප්‍රසාදයට මුවා වෙලා මේ ආකාරයට මෙවන් අක්‍රමිකතා කරාද කියලා වහාම පරීක්ෂා කළ යුතුයි. දේශපාලන වාසි සඳහා ඒව වහාම හඬ නිහඬ නොකළ යුතුයි. එහෙම වුණොත් එහෙම මේ රට බලාපොරොත්තු වෙනස මේ රට තුල ඇත්තටම බලාපොරොත්තු ඉෂ්ට කරගන්න අපිට බැරි තත්ත්වයක් බවට මේ රට පත් වෙනවා. විශේෂයෙන්ම තුල ක්‍රීඩාව සම්බන්ධයෙන් ගත්තත් රග්බි වලට, ෆුට්බෝල් වලට අද ජාත්‍යන්තර විදේශ තහනම් ඇවිල්ලා. ඒසා රට හැම පැත්තෙම ගත්තත් අධ්‍යාපනයේ සෞඛ්‍ය ප්‍රවාහනය මිනිසුන්ට ජීවත් වෙන්න බැරි තත්ත්වයක් බවට මේව සියල්ල පෙරලා තිබෙනවා. ඒසා රට තුල මිනිස්සු අරගල කරේ මේ රටේ පැහැදිලි වෙනසක් වෙනුවෙන්. අරගල කලේ පුද්ගල කණ්ඩායමක් පිරිසක් නෙමෙයි. රටේ අතිමහත් බහුතර ජනතාව පාට බැහැල ඉල්ලුවේ වෙනස් රටක්, අලුත් රටක්, දූෂිතයන්ට එරෙහිව හඬනග රටක්. හැබැයි මේ පාලකයන්ගෙන් මේ වෙනස දකින්නේ අපි දැම්මක්වත් විශ්වාස කරනවා. ඒ පාලකයෝ ඒ වෙනස කරන්නේ නැත්නම් ඒ වෙනුවෙන් හඬනගන පිරිසක් මේ රටට දැන් අවශ්‍යයි. ඒ වෙනුවෙන් අද පළවෙනි පියවර සත්‍ය සහ යුක්තිය සඳහා නීතිඥයෝ මුලපිරුවා කියලා සඳහන් කරමින් අවසන් කරනවා. ප්‍රශ්න දිනා ලංකාවේ ප්‍රශ්න. ලංකාවේ ප්‍රශ්න දිනා. එන්න අපි